අයිබුවන් සුබ දවසක්. අද අපි ඔබ එක්කන්නේ රුහුණේ සැඟවුණු ඉතිහාස කතාවක් තියෙන ස්ථානයකට. ඔබට අපි මීට කලින් ඉදිරිපත් කරා වර්තමාන අනුරාධපුර ජේතවනාරාමේ, එහෙම නැත්නම් දේවරම් මෙහෙර ගැන. ඒ වගේම ශාක්‍ෂි සමග ඉදිරිපත් කළා ඒ බුද්ධ කාලයේ තම ධනේ වියදම් කළ අනේපිඩු සිටුතුමා ඉදිකළ සැබෑ ජේතවනාරාමේ විය හැකි කියන එක. ඉතින් ඒත් එක්ක ආව ලොකු ප්‍රශ්නයක් තමයි ඒ සැබෑ ජේතවනාරාමේ නම් කොහොම මහසෙන් රජු මහවිහාර භූමියක ඉදිකළ ජේතවනාරාමේ හෙවත් දේවරම් මෙහෙර කියන එක. අපි කිව්වා ඒක තියෙන්න ඕනි රුහුණේ කියන. ඉතින් මේ තමයි රුහුණෙන් හමුවන පුරාවිද්‍යාත්මක ශාස්ත්‍රි මගින්ම පෙන්විය හැකි පෞරාණිකම දේවරම් මෙහෙර. මේ දේවරම් මෙහෙර කියලා කියන්නේ අපි නම් නෙවෙයි ඔන්න පුරාවිද්‍යාවම තමයි. ඉතින් ඒ නිසා පන්නිපිටියේ දේවරම් මෙහෙරක් තියෙනවා වගේ මුග්ධ කතා නොකිය මේ වීඩියෝවෙන් ගතියුත්ත ගන්න කියන එක මතක් කරන්න කැමැති. ඉතින් මෙතන ඉතිහාස කතාව කියලා පුරාවිද්‍යාව ඉදිරිපත් කරන මතය වෙන්නේ තේරපුත්තාබේ මහරහතන් වහන්සේ ඇතුළු 500ක් රහතන් වහන්සේ වාසය කළ විහාර සංකීර්ණය කියන එක. නමුත් මිත්‍රවරුනි, ඒකත් හරියට අර වලගම්බ රජුගේ කතාව වගේ තමයි. ලෙනක් ගුහාවක් දැක්ක ගමන් ඉතිහාස කතාවක් කියාගන්න බැරි වුණ ගමන් ඒ වලගම්බා හිටිය තැනක් කියලා ඇඟ බේරගන්න හදන කතාව වගේම රුහුණේ ඉතිහාසයක් පෙන්නගන්න බැරි තැනක් හමුවුණ ගමන් ඉදිරිපත් කරන කතාවක් තමයි මේ. ඉතින් මේ කතාව කියලා ඇඟ බේරගන්න තියෙන එකම තැන මෙතන විතරක් නෙමෙයි. මේ කතාවම අහන් හම්බෙන තව තැනක් ඔබට වැල්ලවාය බඩල්කුඹුර පාරේ කටුගහ ගල්ගේ විහාරයමුත් හමු වෙනවා. ඒ වගේම කොටවෙහෙර කළ පුරාණ රජමහ විහාරයටත් මේ කතාවම සම්බන්ධ කරලා තියෙනවා. මේ විහාරයත් අපි මේ කතා කරනව වගේම පැරණි විහාරයක්. ඒ වගේම මූලාශ්‍රවල සඳහන් වෙනවා මේ තේරපුත්තාබේ මහරහතන් වහන්සේ වැඩ සිටි විහාරය රුහුණේ අනුරාධ විහාරය කියන එක. මේ අනුරාධ විහාරය නෙවෙයි, මේ දේවරම් මෙහෙරයි. මහාවංශයේ මේ ස්ථවීරයන් වහන්සේ 500ක් රහතන් වහන්සේ පිරිවර සමග වැඩ සිටි පංජලි නම් පර්වතයන් ශ්‍රිතව කියන එකත් සඳහන් වෙනවා. කොහොමරි මිත්‍රවරුනි, අද අපි මේ යන විහාරය ඔබට හමුවන්නේ තනමල්විල තිසමහරාමයත් අතර ලුණුගම් මෙහෙර අසල. නමුත් දේවරම් මෙහෙර ආශ්‍රිතව පර්වතයන් නොමැති නිසා එය අනිවාර්යයෙන්ම මේ සඳහන් කරන විහාරය නොවන බව පැහැදිලි කරගන්න පුළුවන්. මහාමාර්ගයේ යන කාගෙත් මේ විහාරය ඇස ගැටුණත් මෙය පැරණි වෙහෙරක් කියන එක දකින්න නම් ඇතුළටම යන්න වෙනවා. මොකද එය පිටින් දකින්න හමුවෙන්නේ නැහැ. ඉතින් ඒ නිසාම ගොඩක් අයට සංචාරය කළත් මේ ප්‍රදේශයේ මේ ස්ථානය මග ඇරිනවා. ඉතින් ආරාධනා කරනවා මේ ප්‍රදේශවල සංචාරය කරනවා නම් මේ ස්ථානවලටත් එන්න කියලා. ඉතින් මහසෙන රජුගේ කතාවේ එම රජු ඉදිකරන්නේ ස්තූපයක් නෙමෙයි, ඔහු ඉදිකරන්නේ විහාරය විතරයි. කොහොමරි මේ ස්ථානයේ විහාරයේ ස්තූපයකුත් තියෙනවා. ඒ බොහෝ විට මහසෙන රජුගෙන් පසුව රජ වුණු රජු ඉදිකලා කියලා හිතන්න පුළුවන්. මේ ස්ථානයට ආවම අඩුම වශයෙන් කැණීමක්වත් නොකළ විශාල ප්‍රදේශයක් වගේම අති පෞරාණික ගල්කණු සහිත ඉදිකිරීම් පවා අදටත් ඔබට බලාගන්න පුළුවන්. අපි මීට කලින් කියලා තිනවා තිස්සමහරාමයේ සිට අති විශාල භූමි ප්‍රදේශය පුරා විහාර ආරාමවල නටබුන් පොළවේ වැළලීලා අදටත් තියෙනවා කියන එක. ඉතින් මෙම ස්ථානයත් ඊටම අදාළ ස්ථානයක්. එහෙමනම් ඒ කරුණත් එක්ක ඊළඟ වීඩියෝවෙන් නැවත හමුවීමේ බලාපොරොත්තුවෙන් අදට අපි මේ කෙටි වීඩියෝවෙන් සමුගන්නවා. ඊළඟ වීඩියෝවෙන් නැවත හමුවෙමු. ස්තුතියි.